යුක්‍රේනය සහ රුසියාව අතර යුද්ධයේ සුවිශේෂී ස්ථානයක් බවට පත්වනා අද දවසේ සිදු වුණු සිදුවීම. ඒ කර්සන් ප්‍රදේශයෙන් මේ වන විට රුසියන්ු හමුදා යම්මාකාරයක පසු බැසීමක් සිදුවීමත් එක්ක සහ රුසියානු හමුදා මේ වන විට නැගෙනහිට කොටස දක්වා පසු බැස ඇති මුහොතකදී යුක්‍රේන ජනතාව දජද රැගෙන ඉහළ ගොඩනැගිලිවල සිට තමන්ගේ හමුදාවන්ට ආචාර කරන ආකාරයක් දක්නට ලැබුණා. ඒ පිළිබඳ අද CNN මාධ්‍ය ඇතුළු බටහිර මාධ්‍ය බොහෝමයක් වාර්තා කර තිබෙනවා. හැබැයි මේ ජනතාවට වතුර නැහැ, අන්තර්ජාල පහසුකම් නැහැ, ඔවුන්ට විදුලිය ලැබෙන්නේ බොහොම සීමිත ප්‍රමාණයකින් කියන කාරණය මේ වෙදිහෙළිදරව් වෙලා. බොහෝ ජනතාවක් කර්සන් මධ්‍යම චතුරස්‍රයට ඒකරාශී වෙලා යුක්‍රේන ජාතික ගීය ගායනා කරමින් ග්ලෝරි ටු යුක්‍රේන්, ස්ලාවා යුක්‍රේන් යනුවෙන් සඳහන් කරමින් කෑගසමින් ඔවුන් මේ ජය සමරන ආකාරයක් මේ වන විට ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරනවා. ඔවුන් සඳහන් කරන කාරණය අද දවසේදී යුක්‍රේන ජාතිකයින්ගේ වචනවලින්ම සඳහන් කර තිබෙනවා. We feel free, we are not slaves, we are Ukrainians. අපි යුක්‍රේන ජාතිකයින්, අපි වහල්ලු නෙවෙයි, අපි නිදහස්, අපට නිදහස් හැඟීමක් දැනෙනවා කියන කාරණය. ඒ වගේම තමයි මේ වෙදි වාර්තාවන තොරතුරු තමයි බොහෝ යුක්‍රේන සොල්දාදුවන්ට ඉතා ඉහළ පිළිගැනීමක් යුක්‍රේන දජ රැගෙන ඇවිත් මේ වන විට යුක්‍රේන ජාතිකයන් විසින් සිදු කරමින් පවතින බව තමයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කර තිබෙන්නේ. ඒත් එක්කම මේ වෙදි රුසියානු හමුදා පිළිබඳ විශේෂයෙන්ම සඳහනක් තිබෙනවා. ඒ තමයි රුසියානු හමුදාවන් යුක්‍රේනයට මැදිහත් වීම සිදු කරාගෙන පසුව ඔවුන් අත්පත් කරගෙන තිබුණු ප්‍රධානම කොටසක් විදිහට තමයි කර්සන් හඳුන්වන්නේ. ඒ වගේම කර්සන් කියන ප්‍රදේශය විශේෂයෙන්ම යුක්‍රේනයෙන් ගලවා ඒ රුසියාවේ භූමියක් විදිහට ප්‍රකාශයට පත් කිරීමත් සිදු කරනු ලැබුවා. නමුත් මේ වන විට යුක්‍රේන ජාතිකින් රුසියානු හමුදා පිළිබඳ කියන කාරණා ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරනවා. We were terrified by the Russian army. We were terrified by soldiers that can come any moment in our house. In our home just opened the door like they are living here and steal, kidnap, torture. මේ යුක්‍රේන ජාතික පාර්ශවයක කියන කතාවක් අපිව රුසියානු හමුදා බයෙන් ත්‍රස්ත කරලා තියාගෙන හිටියේ. ඔවුන් ඕනෑම වෙලාවක අපේ ගෙවල් වලට එනවා, අපේ දොරවල් ඇරලා තිබුණේ. ඔවුන් ඇවිල්ලා අපේ දේවල් හොරකම් කරනවා, අප හැරගෙන යනවා සහ අපට අඩන්තේට්ටම් කරනවා. මේ යුක්‍රේන ජාතිකින්ගේ ප්‍රකාශයන් අද ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කර තිබෙන්නේ. මේ නිසා ඔවුන් දැඩි ලෙස රුසියානු හමුදාවලට විවේචනයක් මෙහිදී එල්ල කර තිබෙනවා. කෙසේ වෙතත් මේ වන විට වාර්තා වන තොරතුරු වලට අනුව යුක්‍රේනයේ රුසියාව පසුබැස යාමෙන් පසුව මේ වන විට මයි කමඩෝ පුට් ද ෆ්ලෑග් ඔන් ද ටොප් ඔෆ් ද බිල්ඩින්, යුක්‍රේන දජය මේ වන විට එම නගරයේ ලෙල දෙන ආකාරයක් තමයි පෙන්නුම් කර තිබෙන්නේ. ඒ වගේම තමයි වාර්තා කරන අනෙකුත් සුවිශේෂී කාරණේ තමයි මේ වෙද්දි රුසියාව තීරණය කරලා තිබෙනවා ඔවුන්ගේ මේ කර්සන් ප්‍රදේශයේ අගනුවර විදිහට වෙනත් නගරයක් නම් කරන්නට. එනම් ඔවුන් මේ මොහොතේදී මේ පසුබැසීමත් එක්ක ගෙන්ෂෙක් කියන ප්‍රදේශය මේ වෙද්දි ටෙම්පරි කැපිටල් එක විදිහට කර්සන් වල කර්සන් ප්‍රදේශයේ තාවකාලික අගනුවර විසියට ගෙන්චෙක්ස් ප්‍රදේශය ගෙනිචෙක්ස් ප්‍රදේශය නම් කර තිබෙනවා කියලා තමයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරන්නේ. ඉතින් මේක දරුණු යුද්ධයක් ගණයට යනවා. මොකද රුසියාව පසුබැසීම කියන්නේ රුසියාව යළිත් පෙරලා දැවැන්ත පහර එල්ල කිරීමක් වෙන. ඔබට මතක ඇති ක්‍රිමියා පාලමට සිදු වුණු හානියත් එක්ක කිව් අගනුවරට එල්ල කරන නද දැවැන්ත ප්‍රහාර. මේ විදිහටම නගර රැසකට ඔවුන් යුක්‍රේන නගර රැසකට මේ වන විට දැවැන්ත ප්‍රහාර එල්ල කරමින් තිබෙනවා. ඉතින් කර්සන් ප්‍රදේශයේ මේ රුසියානු හමුදා පසුබැසීමත් එක්ක යලිත් ඔවුන් ඉදිරියට එන්නේ ඊට වඩා ප්‍රචණ්ඩව. මේ සිදු කරන විනාශය මුළු ලෝකයටම දැඩිව බලපවත්වමින් තිබේ දැන් මේ වන විට.